මේ කමටහනේ මේ කමටහනෙන් අදට අපි වඩන භාවනාවන් අවසන් වෙනවා. අපි ඉස්සරහට කොහොමද මේක ටිකටම කන්ටිනියස්ලි කරන්නේ කියලා අපි පොඩ්ඩක් කල්පනා කරමු. රයිට්? කතා කරගමු අන්තිමට. දැන් අපි උදේ කතා කරපු දේ වලින් තේරුණා මේ හිත තමයි වැදගත්. මෙයා තමයි මෙයත් එක්ක තමයි අපේ ගනුදෙනුව තියෙන්නේ. මෙයාව තේරුම් ගත්තොත් මෙයා වැඩ කරන හැටි තේරුම් ගත්තොත් අපිට මෙයාගෙන් නිදහස් වෙන්න පුළුවන්. මොකද මෙයා නම් කල්ප්‍රිට් හිතනම් මේ හැම දෙයකටම හේතුව එයාගේ බිහේවියර් එකයි එයාව කවුද රීන්ෆෝස් කරන්න කියන එක අපි අඳුනගත්තොත් ඒ අඳුනා ගැනීමෙන් මේක නැති වෙනවා නම් අපිට හරි ලේසි මෙයාව නවත්ත ගන්න. මොකද මෙයාට දුවන්න ෆියුල් එක එන්නේ නැත්නම් මෙයාට දුවන්න ඕනේ කරන තල්ලුව මෙයාට ලැබෙන්නේ නැත්නම් මෙයා නතර වෙනවා. මේ වගේ හරි ලේසි එක්කෙනෙක්. එච්චර අමාරු නෑ. හැබැයි තියරි එක ටිකක් අමාරු කියන්නේ තියරි එක ලේසි වුණාට චුට්ටක් කැපකිරීමක් කරන්න වෙනවා. ඇයි මේ හිතම තමයි මෙච්චර කල් සංසාරේ ගියේ. මේ හිතම තමයි ඉන්ද්‍රියන් ඔස්සේ විසිරුනේ. මේ හිත පුරුදු වෙලා තියෙන්නේ එයාව තේරුම් ගන්න නෙමෙයි. එයාව තේරුම් ගන්න නෙමෙයි මේ හිත පුරුදු වෙලා තියෙන්නේ විසිරෙන්න. මේ අවට ලෝකේ සමාජයේ ගහකොළ මේ හැම තැනම විසිරෙන්නවා හිත පුරුදු වෙලා තියෙන්නේ. ඒ නිසා අපි ඒක රිවර්ස් කරන්න තමයි විපස්සනාව කරන්නේ. හිතෙන් හිත දකින්න. හිතෙන් හිත තේරුම් ගන්න. හිතින් අවබෝධය ඇති කරගෙන අවිද්‍යාව නැති කරගන්න. right? ඒක දෙවෙනි පියවර තමයි මේ හිත වැඩ කරන හැටි අඳුන ගන්නයි දැන් යන්නේ. මතකනේ අපි කිව්වා හිත නැතුව කයට ඉන්න බෑ, කය නැතුව හිතට ඉන්න බෑ. හරිද? එතකොට මේ හිත කය ඔස්සේ විසිරෙන ආයතන 6ක් ගැන අපි ඉගෙන ගත්තා. දැන් අපි ඒක ගැන ටිකක් ගැඹුරින් ටිකක් ඉන් ඩෙප්ත් බලන්න යන්නේ. පොඩ්ඩක් ගැඹුරින්. දෙයට අහගන්න. අපි දන්නවා මේ ආයතන ඇස, කන, දිව, නාසය, ශරීරය කියන්නේ ස්කින් එක සහ මොළය ඇතුළු ස්නායු පද්ධති. අපි ඒකට කියනවා මන කියලා. එහෙම නැත්නම් මනස කියලා. right? එතකොට මේගොල්ලෝ නිකන් අපි හිතමු පොඩි උදාහරණයක් ගමු ස්ක්‍රීන් එක කියලා. ඔයගොල්ලෝ දැකලා තියෙන ප්‍රොජෙක්ටර්ස් දැකලා තියෙනව නේද? ප්‍රොජෙක්ට් කරන හැටි. right good. එතකොට ප්‍රොජෙක්ටර් එකෙන් ස්ක්‍රීන් එකට යනවා. ප්‍රොජෙක්ටර් එකෙන් ස්ක්‍රීන් එකට ප්‍රොජෙක්ට් වෙනවා. ඒක අපි ඇහෙන් දකිනවා. ඔන්න ඔය සිද්ධිය පොඩ්ඩක් හිතින් මවා ගන්න. right? ප්‍රොජෙක්ට් එක ගන්න එළියේ තියෙන මොනවා හරි ෆිසිකල් දෙයක් තියෙන්න ඕනේ. මොනවා හරි රූපමය දෙයක් තියෙන්න ඕනේ. ෆිසිකල් කියන එකට පාලියෙන් කියන්නේ රූප කියලා. රූපමය දෙයක් තියෙන්න ඕනේ ප්‍රොජෙක්ට් වෙන්න. රූපමය දෙයක් තියෙන්න ඕනේ ප්‍රොජෙක්ට් වෙන්න. එළිය මොනවා හරි දෙයක් තියෙන්න ඕනේ අර ප්‍රොජෙක්ටරේ තියෙන්න ඕනේ ස්ක්‍රීන් එකේ වැටෙන්න වගේ එළිය බාහිර මොනවා හරි දෙයක් ඇත්තටම තියෙන්නට ඕනේ. උදාහරණයක් ඇටියට අපිට ඇහෙන් දෙයක් පේන්න නම් ඇත්තටම එළිය මොනවා හරි තියෙන්න ඕනේ. ඒක තියරි. ඇත්තටම එළිය රූපයක් තියෙන්න ඕනේ ඇහෙන් අපිට දෙයක් දකින්න. ඇත්තටම දෙයක් තියෙන්නට ඕනේ. දෙයක් නැත්නම් අපිට පේන්නේ නැහැ. ඒක තියරි එකක්. හොඳ ඒක හරි සියුම් කාරණාවක් තේරුම් ගන්න. ඒ කියන්නේ දැන් මෙතන හිතන්නකො දැන් මේ ගහ මායාවක් මේක මේ ගහක් මෙතන නෑ කියලා කියන්න බෑ. මෙතන රූපමය ස්වභාවයෙන් තියෙනවා දෙයක්. හැබැයි ඒක ගහක් කියලා මනසින් අපි අඳුනගෙන ගොඩනගා ගන්න. ඒ there is something there. එතන දෙයක් තියෙනවා රූපමය භෞතිකමය දෙයක් තියෙනවා. නමුත් ඒක හඳුනා ගන්න එක, ඒක නේම් කරන එක, කැටගරයිස් කරන එක ඔක්කොම හිතින් කරන්නේ. right? එළියේ තියෙන දේ සහ මේක ඇස
අපි කියන චක්ෂුව කියලා සහ ඒක නිසා ඇතිවෙන සිතුවිල්ල ඒකට කියන චක්කු විඥානය කියලා. ඒතර එළියේ තියෙන දේ ප්‍රොජෙක්ට් එකෙන් එන ලයිට් බීම් එක. ඒතර ඉන්ද්‍රිය තමයි ස්ක්‍රීන් එක. ඒතර ඒක දකින ඇහැ තමයි අපිට ඇතිවෙන සිතුවිල්ල. බෝඩ් එක තිබ්බනම් ලේසි මම ආයි කියන්නම්. ප්‍රොජෙක්ට් එක කියලා කියන්නේ එළියේ තියෙන රූපය. ස්ක්‍රීන් එක කියලා කියන්නේ අපේ තියෙන ඉන්ද්‍රිය. හරිද? ඒක පේන එක තමයි අපේ ඇතිවෙන විඥානයේ සිත. ආයි කියන්නම්. ඔන්න එළිය දැන් අපිට පේන කොළ පාට ගහක්. ඔය ගහ, ඔය රූපය, ඔය ෆිසිකල් ෆෝම් එක මගේ ඇහි වැදිලා ආලෝක කිරණේ මගේ ඇහි වැදිලා ඒ වැදුණු ගමන් මගේ හිත ඒක අඳුනා ගන්නවා. රූපය ඊට පස්සේ චක්ක ආයතනේ එහෙම නැත්නම් ඇස චක්ෂු ආයතනේ ඇස සහ රූප විඥාණය. රූප විඥාණය තමයි හඳුනා ගැනීම. කොටස් තුනයි. රූපය සෙන්සරි ඕගන් එක ඇස සහ ඒක අඳුන ගන්න ඇති වෙන තෝට් එක සිතුවිල්ල විඥාණය. රූපය ඇස විඥාන. ඔය තුන. ඔය විදිහටම ගන්න කන. එළියේ ශබ්ද තරංග එක වදිනවා කනේ සහ ඒක අපි අඳුනා ගන්නවා අපේ කියනවා සෝත විඥානය කියලා. ශබ්දය කන සෝතය සෝත විඥානය. ඒක අඳුනා ගන්නවා. සුවඳත් එහෙමයි. යම් කිසි ගඳ සුවඳ දෙන දෙයක් තියෙනවා ඒක අපේ නහයෙන් පතිත වෙනවා ඒක ස්පර්ශ වෙනවා අපි කියන පස්සේ කියලා පාලි වචනේ ස්පර්ශ වෙනවා ඒකෙන් අපි අඳුන ගන්නවා. තියෙන පස්ස විඥානය. එතකොට දිව නම් මොනවා හරි දිවට දෙයක් පතිත වුණාම කෑමක් පතිත වුණාම දිවේ කෑම එක පතිත වුණා ඊට පස්සේ අපිට එනවා පොට්ටබ්බ රසය අපි අඳුන ගන්නවා. රසය පිළිබඳ විඥානය ඇති වෙනවා. ශරීරයේ ස්පර්ශය ඇති වුණා පොට්ටබ්බ විඥාන. රසයට දිවට කියනවා පාලියෙන් ජීවහා කියලා ජීවහා. ඒක නිසා කියනවා ජීවහා විඥානය කියලා. ස්පර්ශය වැදුනහම අපි කියන පොට්ටබ්බේ කියලා පාලි වචනේ පොට්ටබ්බ විඥානය. හරි? ලොකුවට පාලි ඕනේ නැහැ මම අර process එක. දැන් ටිකක් සංකීර්ණ එකක් එනවා. දැන් හිතට මොකද්ද වදින්නේ? ඔව්. හිතට එනවත් ඒවා මානසික අරමුණු. දැන් අපිට සෙන්සර්ස් 5 හරි තේරෙනවා. එළියේ මොන හරි ෆිසිකල් දෙයක් තියෙනවා. ඒක සෙන්සරි ඕගන් එකේට වදිනවා අපේ මොන සංවේදන ඉන්ද්‍රියන්ට වදිනවා. ඒකෙන් අරමුණක් සිතුවිල්ලක් ඇති වෙනවා. ඔක තමයි හිත වැඩ කරන්නේ. එතකොට හිතන්න අපිට දෙයක් මතක් වෙනවා කියනවා. අපිට දෙයක් මතක් වෙනවා. ඒතර ඉන්ද්‍රියන් මුකුත් නේ අපිට දෙයක් මතක් වෙනවා. ඒතර ඒක ඇවිල්ලා තවත් සිතුවිල්ලක්. හිතට අරමුණු වෙන්නේ මොනවද? සිතුවිලි. තවත් සිතුවිල්ලක් මනසේ අපි කියන මන ආයතනය කියලා කියන ওই ස්නායු පද්ධතිය ඒක ගෝචර කරගෙන ග්‍රහණය කරගෙන ස්නායු පද්ධතියට ස්පර්ශ වෙලා ඒත් ඇති වෙනවා සිතුවිල්ලක්. තවත් සිතුවිල්ලක්. පොඩි උදාහරණයක් ඇටියට දැන් ඔයගලගේ ගෙදර මතක් වෙනවා. ඒක අරමුණක්. හැබැයි ගෙදර දැකලා තියෙන්නේ අපේ ඉන්ද්‍රියන්ගේ. අරමුණක් එනවා. ඒක මනසේ වදිනවා. වැදිලා ඒක වැඩිච්ච ගමන් තව සිතුවිලි ඇති වෙන්න පටන් ගන්නවා. තව දේලා ගෙදර මේ වෙලාවේ කවුද ඉන්නේ? නැත්නම් ගෙදර ඉන්න අය මතක් වෙනවා. ඔය විදිහට සිතුවිලි එකකට එකක් උදව් වෙමින් යනවා. රයිට්? ඒකට අපි කියනවා මනෝ ආරම්මන කියලා. ඒ කියන්නේ මනසට එන ආරම්මන මනෝ ආරම්මන. සිතුවිලි මනෝ ආරම්මන. ඒවා මන ආයතනයේ මනසේ වැදුනට පස්සේ තවත් මනෝ විඥාන තවත් thoughts ඇති වෙනවා. මොකක් හරි අපිට දෙයක් මතක් වුණා we remembered something එතකොට ඒක මනසේ වදිනවා ඒක බ්‍රේන් එකේ ටච් වෙනවා ඊට පස්සේ තවත් සිතුවිලි එනවා ඔන්න ඔය විදිහට ඔය ආයතන 6 තුලින් තමයි අපේ සිත වැඩ කරන්නේ ඔయిత පිට කොහෙවත් සිත වැඩ කරන්නේ නැහැ සිත වෙන කොහෙවත් සිත වැඩ කරන්නේ සිත වැඩ කරන්නේ ඔන්න ඔය 6 දෙනා එක්ක තමයි ඔන්න ඔය ක්‍රම 6ට තමයි සිත වැඩ කරන්නේ තේරෙනවද නේද? මේ භාවනාවේදී අපි තේරුම් ගන්නවා right. දැන් හිතන්න ඔගොල්ලෝ එහෙම අපි සක්මන් කරගෙන යනකොට කුරුල්ලෙක් දකිනවා. ඒක කුරුල්ලෝ ඉන්නවනේ. හරි සමනලෙක් හරි දකිනවා. ඊට පස්සේ ඔගොල්ලෝ පොඩ්ඩක් මෙනෙහි කරනවා මේකේ process එක.
සමනලය එළියේ තියෙන රූපය මගේ ඇසේ වැටුණා. මම සමනලයක් කියලා තේරුම් ගත්තා. චක්ෂු විඥානය කියන එක ඇති වුණා. දැන් ශබ්දයක් බලන්න ඒකේ process එක. එළියේ ස්පීකර් එකකින් සද්දයක් මෙහෙට එනවා. මගේ කනේ වදිනවා. right මම ඒක අඳුන ගන්නවා. අපි කියන්නේ සෝත විඥානය. මට ඇහෙන්නේ හිමයි. මේ mental process එකේ විදිහට. ඊට පස්සේ සාමාන්‍ය අපි ඇවිදිනකොට කුල සක්මන් කරනකොට හිතන්න බලන්න කකුල නිකන් සීතල තැනක හරි රස්නේ තැනක හරි පතිත වුණා. එහෙම නැත්නම් තෙත තැනක පතිනුනම අපි මේකේ process එක කල්පනා කරලා බලමු. එළියේ තියෙන බාහිර රූපය මගේ හැමේ වැදිලා මට ඒක අඳුන ගන්නවා. පොට්ටබ්බ විඥානයක්. එහෙම නැත්නම් ඒක මම අයිඩෙන්ටිෆයි කරනවා මනසින් මේක මොකක්ද කියලා. මේ විදිහට මේ ආයතන 6 ඔස්සේ කන්ටිනියස්ලි අපේ හිත වැඩ කරන හැටි අපි තේරුම් ගන්න උත්සාහ කරනවා. අඳුන ගන්න උත්සාහ කරනවා මේ කොටසේ. දැන් හිතන්න බලන්න ඕගොල්ලෝ මෙහෙම වාඩි වෙලා මේ මැස් ටික වහගෙන ඉන්නකොට ඔන්න බලන්න දැන් මම මේ මැස් ටික වහගෙන යනකොට මේ හුලම් පාර. අන්න මම මේ process එක බලනවා මෙනෙහි කරනවා. මොකද්ද? සාමාන්‍යයෙන් නම් අපි කියන්නේ අපිට හුලම් වදිනවා කියලානේ. අපි මේක තේරුම් ගන්නවා right. මේ එන හුලම් පාර මගේ හැමේ ටච් වෙනවා. මගේ ශරීරයේ ස්පර්ශ වෙනවා. ඒ කියන්නේ ස්පර්ශ වීම. එහෙම නැත්නම් පාලියේ කියන වචනේ පස්සේ කියන එක ස්පර්ශ වෙනවා. මෙන්න ඒ අනුව මට දැනීමක් ඇති වෙනවා. පොට්ටප්ප විඥානයක් ඇති වෙනවා. දැනීමක්. ඊට පස්සේ ඒ දැනීම සමහර වෙලාවට දැන් මේක හරි සීතලයි කියලා හිතන එක. හරිද? ඒ දැනීම අපේ මනසින් අල්ල ගන්නවා. දැන් එයත් ඉන්නවනේ බ්‍රේන් එක. එයත් අල්ලගෙන එයා කියනවා ෂා හරි හොඳයි සීතලයි මේ සුළඟ කියලා කියනවා. අම්මෝ ලොකු දෙයක් හුළඟක් හමනවා කියලා. ඒතර ඒ process එක අපි බලන පොඩ්ඩක් හෝල්ඩ් කරගෙන බලන්න. හිතින් අරමුණක් ගත්තා. ඒ අරමුණ මගේ බ්‍රේන් එකේ process වෙනවා. process වෙලා තවත් සිතුවිලි හැදෙනවා. මට හිතෙනවා. තවත් සිතුවිලි හැදෙනවා. ඔන්න ඔය මනසේ ක්‍රියාකාරීත්වය තේරුම් ගැනීම තමයි මේ සලායතන භාවනාව. ආයතන 6 භාවනාව. මේවා විමර්ශනය කරනවා මේ භාවනාව සිද්ධ වෙන හැටි. මේ හිත වැඩ කරන හැටි අපි මේ process එක ඉන්ඩිවිජුවලි වෙන්වෙන්ව තේරුම් ගන්නවා. මොකක්ද අරමුණු උනේ? කොතනද වැදුනේ? ඒකේ රිසල්ට් එක මොකක්ද? ගෙදර මතක් වුණා. මනසින් මං ගෙදර අල්ලගත්තා. මෙන්න මට ගෙදර යන්න ඕනේ කියලා හිතුණා. දැන් ගෙදර තේරෙනව නේද? මේ මනස වැඩ කරන processes ටික බලන්න. හැම process එකෙම කොටස් තුනයි, component තුනයි. බාහිරින් එන මොකක් හරි අරමුණක්, ඒක ස්පර්ශ කරන ආයතනයක්, ඒකේ ප්‍රතිඵලයක්. හැම එකේම ප්‍රතිඵලේ හිතක්. හැම එකේම ප්‍රතිඵලේ විඥානයක්. හඳුනා ගැනීමක්. identification එකක් තමයි හැම process එකකම ප්‍රතිඵලය. තේරෙනව නේද? ඇයි අපි මේක කරන්නේ? දැන් අපි මේ හිතෙන්නේ නිදහස් වෙන්න ඕනේ. මේ හිතනේ නවත්ත ගන්න ඕනේ. මේ නවත්තන්න ඕනේ කෙනා මෙයා වැඩ කරන්නේ කොහොමද? මෙයාගේ behavior එක මොකක්ද? මෙයාගේ function එක මොකක්ද කියලා තේරුම් ගන්න එක තමයි අපි කරන්නේ. දැන් නිකමට හිතන්න අපිට දුකක් ඇති වෙනවා. එහෙම නැත්නම් නිදිමතක් ඇති වෙනවා. මොකක් හරි අපිට හිතෙන දෙයක් ගන්න අඳුන ගන්න. අපි දුක කියන එක ගමුකෝ. දැන් බලන්න දුක කියන එක කොහොමද ඇති වුනේ? ඒක අපි බලනවා. මට යම් කිසි කෙනෙක් මතක් වුණා. මගේ මනස ඒක බාරගත්තා. ඔන්න ඒ කෙනා මතක් වුණ නිසා මෙන්න මට එහි ප්‍රතිඵලයක් හැටියට මෙන්න සිතුවිලි ටිකක් එනවා. මට දුක් සහිත එකක් මතක් වුණා. ඒතකොට ප්‍රතිඵලය දුක් සහිත. මම ඇවිදිනවා බලන්න මේකේ තියෙන ස්පර්ශය මගේ එකක් පාදයේ ස්පර්ශ වෙනවා මේ පොළවේ තියෙන තනකොළ ටික බලන්න ඒක මනසින් අඳුන ගන්න. ඔන්න ඊට පස්සේ තවත් බලන්න ඒ අරමුණත් හිත තව දුරට අරගෙන යනවා. ෂා හරි හොඳයිනේ. කොසරෙප්පු නැතුව ඇවිදින එක කොච්චර හොඳයිද කියලා අර මනසෙන් සිදුවෙන ක්‍රියාකාරීත්වය අපි අඳුන ගන්නවා. හරියට ඔබ්සර්වර් කෙනෙක් වගේ. පරීක්ෂකවරයෙක් හිටියට මේ හිත වැඩ කරන හැටි අඳුන ගන්න. ඒක තමයි කරන්න තියෙන්නේ. එතකොට මේ හිත වැඩ කරන pathways ක්‍රම කීයක් තියෙනවද? 6ක් තියෙනවා. ඒ 6 components කීයක් තියෙනවද? එක ක්‍රමයක component කීයක් තියෙනවද? 3ක් තියෙනවා. එළියේ තියෙන දෙයක්. දැන් මනස කිව්වහම මනසට එන සිතුවිල්ලක් එළියේ තියෙන දෙයක ප්‍රතිඵලයක්. තේරෙන්නේ? එක්ක අපි ඇහෙන් දැක්ක දෙයක්, කනෙන් අහපු එකක්, ඒකක් තමයි මනසේ ප්‍රතිඵලයක් එන්නේ. ඒකත් එළියෙන් තමයි.
එළියෙන් එන දෙයක්. ඒක ග්‍රහණය කරන ඉන්ද්‍රියක් සහ ඒකේ ප්‍රතිඵලයක් ලෙස හැදෙන හිත් ටිකක්. ඔන්න ඕක මේ ආයතන 6 ඔස්සේ මනසින් දකින හැටි අපි බලමු. එතකොට අපි භාවනා කරනකොට ඇහෙන සද්ද, දැනෙන දේවල්, වේදනා වගේ ඒවා, හිතෙන දේවල් ගොඩක්ම භාවනා කරනකොට හිත තමයි වැඩ කරන්නේ. එකකින් එක හිතකින් තව චිත්ත පරම්පරාවක් හැදෙන හැටි. එක හිතකින් මුළු thought process එකක් හිතෙන හැටි අපි දකිනවා, observe කරනවා. මේ බලන්න මේක වැඩ කරන හැටි. මේ බලන්න හිත වැඩ කරන හැටි. හුලඟක් වදිනකොට මට සීතලක් දැනෙනවා. මේ බලන්න මේක කොහොමද වැඩ කරන්නේ බලන්න. හුලඟ ආවා, හැමේ වදිනවා. එතකොට මට සීතලක් දැනෙනවා. ඊට පස්සේ මට සනීපයක් දැනෙනවා. බලන්න ඒක මගේ මනසින් අල්ලගත්ත, මගේ බ්‍රේන් එක මේක අල්ලගත්ත. දැන් එයා ඒක ප්‍රොසෙස් කරනවා. මේ විදිහට මේ සිතුවිලි වැඩ කරන හැටි මේ ආයතන 6 ඔස්සේ අපි විමර්ශනය කරනවා. විමසා බලනවා. ඒක තමයි ඊළඟ භාවනාව මේ දවසේ අවසන් වෙනකම් අපිට කරන්න. එතකොට දැන් මොකක් හරි මතක් වෙනවා කියන දැන් අපි ඔහේ හිත හිත ඉන්නේ ඒක දිහා ඉන්නේ. අපි ඒකේ process එක කල්පනා කරනවා. තේරෙනවද? හිතන්නකෝ අපිට නිකන් අපෝ දැන් නම් දැන් කම්මැලි කියලා හිතනවා කියලා. අන්න ඒකේ process එක කල්පනා කරනවා. ඒ කම්මැලිකම කියන්නේ අපි හඳුනා ගන්න හිතක්. ඒකට මොකද්ද අරමුණු උනේ කියලා බලන්න. බලන්න මොකක් හරි එක්ක නිදිමතක් මට දැනුණා. ඊට පස්සේ ඒක මට මගේ මනසට එයා අල්ලගත්තා ඒක. ඔන්න දැන් එයා මට හොඳට නිින්ද හදලා දෙනවා. ඊළඟට සමහරවිට එයා පණිවිඩය දෙනවා කාය විඤ්ඤාණිකුත් හදලා දෙනවා. පොඩ්ඩක් හේතු වෙන්න කනුවට ඔළුවක් තියාගන්න. එන එහෙම හදලා. ඒ අපි ශාරීරිය තුල මේ සිද්ධ වෙන ක්‍රියාවලිය ටික පොඩ්ඩක් තේරුම් ගන්න බලන්න ඕනේ. හිත වැඩ කරන හැටි දිහා බලාගෙන ඉන්න. හරියට නිකන් ඔබ්සර්වර් කෙනෙක් වගේ, සුපර්වයිසර් කෙනෙක් වගේ මේ හිත වැඩ කරන හැටි අපිට ඉතින් ඒ කියන්නේ අපිට තත්පරෙන් තත්පරයට දශමෙන් දශමයට කරන්න බෑ. නමුත් අපිට තේරෙන සිග්නිෆිකන්ට් ඒවා. කියන අපිට පහසුවෙන් මෙනෙහි කරන්න පුළුවන් ඒවා. පහසුවෙන් අඳුන ගන්න පුළුවන් හිත් ටික බලන්න. ඔය ප්‍රශ්න. ආ. ඔව්. ඒකම තමයි යාට අරමුණක් වෙන්නේ. ඒ අරමුණම ඒ කියන්නේ හිතකින් තව හිතක් අපි හදනවා. හිතක් අරමුණු වෙනවා තව හිතකට. ඒකේ මැද්දේ තියෙන්නේ අපේ මනස. ඒ කියන්නේ අපේ බ්‍රේන් එක ඇතුළු ස්නායු පද්ධති. මේක ගන්නකො. රයිට්. මේ අල්ල ගන්න. හරි. මේ තියෙන්නේ ඇස. මේ තියෙන්නේ කන, දිව, ශරීරය ඒ ටික. ඒ පස් දෙනා. ඊට පස්සේ මේ හිත වැඩ කරන්නේ මේක ඇතුළේ එයා වැඩ කරන්නේ. ඒ කියන්නේ මේගොල්ලන්ගෙන් ආපු එකක් තමයි එයා රොටේට් කරලා ගන්න. මෙයාට අරමුණු වෙන්නෙම මේ පස් දෙනාගෙන් ආපු එකක්. ආපු නැති එකක් එයාට අරමුණු වෙන්නේ නැහැ. නෑ ඒ ආපේ එක කන්ටිනියු වෙනවා ඉස්සරහට. ඒක කන්ටිනියු වෙනවා ඉස්සරහට. ඒ කන්ටිනියුේෂන් එකක් තමයි වෙන්නේ. ඒ කියන්නේ ආපු අරමුණක් තව දුරටත් අපි මනසින් ප්‍රොසෙස් කරනවා. ඒක තමයි ඔය මන ආයතනෙන් සිද්ධ වෙන්නේ. ඔව් ඇත්තටම කිව්වොත් ඒක තමයි. දැන් රහතන් වහන්සේලා ඔයාලට හරියට පොයින්ට් එක ඇල්ලුවා. රහතන් වහන්සේලා කියන්නේ දිත්තේ දිත්ත මත්තං සුතේ සුත මත්තං කියන්නේ. දැන් රහතන් වහන්සේට උණු වතුර එකක් කවුරු හරි පිටිගත්තොත් ප්‍රශ්නේ නොදැනනව නෙමෙයි. රහත් කියලා මේක බීගෙන හැබැයි එතනින් ඉවර වෙනවා. අපි ආපෝ මේ මහදාවාලේ මේ උණු වතුර එකක් දෙනවා මුන්ට පිස්සුද කියලා තේරෙනවද? අපි ඊටු ටික මනසින් ඇදගෙන යන තෘෂ්ණාව නිසා. ඔව් රහතන් වහන්සේලා එච්චරයි. ඒක බැලුවා එතනින් ඉවර. එතනින් එහාට ප්‍රොසෙස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද ඒ ප්‍රොසෙස් වීම වෙන්නේ තෘෂ්ණාව නිසා. එක්ක ඇලෙනවා එක්ක ගැටෙනවා. උපේක්ෂා සාගත පුද්ගලයාට ඒක දිත්තේ දිත්ත මත්තං සුතේ සුත මත්තං කියන්නේ. ඉන්ද්‍රියක් ඔව්. ඔව් ඒ කියන්නේ ඇස ආශ්‍රිත ස්නායු පද්ධතිය විතරයි. ඒ ස්නායු පද්ධතිය ඒක ලොකු එකක්නේ. දැන් චක්කු විඥාණයට අදාළ වෙන්නේ එතනත් මනස් ස්නායු පද්ධතිය තමයි. හැබැයි එයා සම්බන්ධ ඇහැට විතරයි ඒක. එයාගෙන් ඉතුරු ටිකට යන්න බෑ. ඒ දැන් අන්න හරි. ඒක දැන් හිතන්නකෝ අපිට රස තියෙන දැන් රසයෙන් ඇති වෙන ජීවහා විඥාණය රස හඳුනා ගැනීම එතනින් ඒ කාර්යය ඉවරයි.
ඔව් ඒ කියන්නේ දිවට අදාළ සිතුවිල්ල විතරයි එතන පහළ වෙන්නේ. එතනින් එතන ඉවරයි. ඒක එතනින් ඇදගෙන යන්නේ මන ආයතන. නෑ නෑ මන ආයතනය කියලා කියන්නේ අපේ ස්නායු මොලේ තව කොටසක්. ඒ ස්නායු පද්ධතිය තමයි ඒක මොලේ කියලා ගන්නකෝ. ඒක මොලේ කියලා ගන්නකෝ. මන ආයතනය ඒක හරියටම හරි නෑ. නමුත් මම තේරුම් ගැනීමේ පහසුවට මන ආයතනය කියන්නේ මොලේ කියලා ගමුකෝ. තේරෙනවද? දැන් අපේ දිවට අදාළ කෑල්ලක් තියෙන. ඒක මොලේ නෙමෙයි. ඒක වෙන ස්නායු පද්ධතියක්. හරිද? ඒක දිව රස දැනුණා එච්චරයි. ඒක එතනින් ඉවරයි. හැබැයි මන ආයතනය ඒක අල්ල ගන්නවා. මෙන්න රහත් දැනෙනවා. එන්න කියලා මේක මොන රහද? මේක හරියට හදලාද? මේක ආයි කන්නේ කොහොමද? අපි අහනවා. මේ ඔයා මේක ඉව්වේ කොහොමද? තේරෙනවද? මේ තේක මොකද්ද? තේරෙනවද? ඒක කරන්නේ මන ආයතනය. ඒතර සංසාරේ අපි යන්නේ වැඩිපුර මොන ආයතන නිසා සංසාරේ යන්නේ? ආයතන. අනිත් ඉන්ද්‍රියන් නිසා යන්නේ. ඒතර එන රහතන් වහන්සේත් යන්න එපා. අපි බ්‍රේන් එකෙන් ইনফර්මේෂන් ප්‍රොසෙස් කර අපි අපේ වැඩිපුරම වැඩ කරන්නේ මොන ආයතනයේද? වැඩිපුරම වැඩ කරන්නේ මොන ආයතනයේද? මතකද මේ ප්‍රශ්නේ අහුවා මම? ඒ ප්‍රශ්නෙන් තමයි මම කට්ටියගේ භාවනා කමටහනක මේ ප්‍රශ්නේ අහනවා. ඒක වෙන කමටහනක් වෙන තැනක් එන එතෙන්දී මේ ප්‍රශ්නෙට උත්තරේ තමයි කෙනෙකුට තේරුණා නම් 99.9%ක්ම මන ආයතනයේ කියලා. ඒ කියන්නේ යට ඒක හොඳටම තේරුණා. තේරුණා නේද? මේ ඉන්ද්‍රියන්ගෙන් සිද්ධ වෙන්නේ පොඩි දෙයයි. එතකොට මට කියන්න වැඩිපුරම අපිට කන්ට්‍රෝල්, ඒ කියන්නේ වැඩිපුරම අපිට මේ අපි මේ හදාගන්න ලෝකය, මේ අපි පරිභෝජනය කරන ලෝකය ਸਰව සම්පූර්ණයම වගේ මානසිකයි. අපි හදාගත්ත මානසික ලෝකෙක අපි ජීවත්. අපිමයි හදාගන්නේ. එළියේ තියෙන වෙන දෙයක්. එනත් අපි ඇතුලේ තියෙන වෙන දෙයක්. මන ආයතනයේ මනස තමයි අපේ ස්නායු පද්ධතිය තමයි කල්ප්‍රිට්. හැබැයි එයාම තමයි අපිව මේකෙන් ගලවන්නේ. ඇයි ඒ මනසේ මේ ක්‍රියාකාරීත්වය දැන් කවුද විමර්ශනය කරන්නේ? මන ආයතනයමයි. අපිව සංසාරේ අරන් ගිය එක්කෙනා අපිට දුක දීපු එක්කෙනාම අපි පාවිච්චි කරනවා මේකෙන් ගැලවෙන්න. දැන් විමර්ශනය කරන හිතන්න බලන්න. දැන් මේ අපේ මනසේ එක ඒවා මතක් වෙනවා හැටි අපි විමර්ශනය කරනකොට ඒ මන ආයතනයේම අපි ගන්නවා, අපි බරෝ කර ගන්නවා මියාව ආපස්සට බලන්න. එතකොට අර ඔහේ ගියපු සසරට ගියපු චිත්ත පරම්පරාවට මොකද වෙන්නේ? මොකද වෙන්නේ? දැන් නිකන් ඉන්න ගමන් අපි අපේ මොකක් හරි අතීත මතකයක් කල්පනා කර ඉන්නවා. අපි මොලෙන්ම කරන්නේ මොකද්ද? මේ වෙච්ච වැඩේ කල්පනා කරනවා. මේක කොහොමද වෙන්නේ? මේක කොහොමද උනේ කියන කල්පනා කරනවා. එතකොට අර සිතුවිලි ධාරාව කන්ටිනියු වෙනවද ඩිස්කන්ටිනියු වෙනවද? ඩිස්කන්ටිනියු වෙනවා. ඒ මම මතක් වුණා නේද හිතන්නකො මොනවා හරි මම නැති වෙච්ච ෆෝන් එකක් ගැන කල්පනා කර හිටියා කියලා. නේ ෆෝන් එක නැති වුණානේ අපරාධ සල්ලි වියදම් කරලා ගත්ත ෆෝන් එක. ඉස්සටක් ගාලා පොඩ එන්න පොඩ භාවනාවට දාලා බලන්න ඕනේ. මේ අරමුණක් තියෙනවා. මෙන්න මගේ මනස තියෙනවා. මම මේකෙන් දැන් මේ කල්පනා වෙනවා. මං එහෙම බලනකොට අර ෆෝන් එක ගැන සිතුවිල්ල තියනවද නැති වෙනවද ඒක? ඒක නැති වෙන. ඒක දිගටම අපි සංසාරේ අපි යන සසර ගමනට පොඩි පෝස් බටන් එකක් ලැබුවා වගේ වෙනවා. ඇයි යන්නේ නැහනේ? අපි මේ මන ආයතනයෙන්ම නෙමෙයි මෙනෙහි කරන්නේ. අපි භාවනා කරන්නේ මොන ආයතනෙ පාවිච්චි කරලාද? ඒක තේරුණාද? තේරුණාද? දැන් ගිහිල්ලා වාඩි වෙලා කරනකොට ඇස් දෙක වහගෙන අපිට ආයතන සාමාන්‍යයෙන් 3ක් වැඩ. එකක් අපේ ශරීරයේ වැඩ. වාඩි වෙලා ඉන්නකොට වේදනාවල් දෙනවා මෙයා. හරිද? ඊට පස්සේ හුළඟ මේ ඔක්කොම ශරීරය. ඊට අපේ කන භාවනා කරනකොට කන වැහෙන්නේ නැහනේ. අනිවාර්යයෙන්ම ශබ්ද එනවා. 3 භාවනා කර වැඩ කරන අනිත් ආයතනය මොකක්ද? ගඳක් ඒ කියන්නේ ඒකත් ගමුකෝ 4 මානසික මන ආයතනේ මොනව කරත් මන ආයතනේ ඒත් භාවනා කරනකොට ගඳ සුවඳත් එක්ක ආයතන 4ක් වෙනවා. ඒතර ඔයගොල්ලෝ හැරිලා ඉන්නකොට ඔයගලන්ට රූපත් පේන්න ගන්නවා. කියන්නේ ඔයාම තෝරගන්න සම්පූර්ණ නිදහස් දින ඔයාම තෝරගන්න මොකද්ද ඔයා මානසිකාරී කරන්නේ. නිකම් මේක හැදෙන හැටි
මේක වෙන හැටි බලන්න. එච්චර. මේක වෙන හැටි බලන්න. හිත වැඩ කරන හැටි බලන්න. මගේ හිත වැඩ කරන්නේ කොහොමද? මේ වෙලාවේ කොහොමද වැඩ? හරිද? තේරුණාද? ප්‍රශ්න තියෙනවා. Zoom එකේ ඉන්න අයට තේරුණාද? ඕගලන්ට ඉතින් මම මෙතන නට කියන ඒවා පේන්නේ නැහැ. හැබැයි ඒවා ශීඝ්‍රයෙන් පහළ වෙනවා. ඒක නිසා අපිට මේ ඒක බුදු කෙනෙක්ට විතරයි ඇත්ත. චිත්තක්ෂණය කියන එක ගෝචරන්නේ බුදු කෙනෙක්ට. මනස වැටෙන වියරුම් කියන්නේ ඉස්තුතිම් පුදු මනස සම්පූර්ණ කොහොමද? ඒක කොහොමද වැඩ කරන්නේ? ඒ වැඩ කිරීමේ ප්‍රතිඵලය තමයි එයාගේ අපි පේන්නේ අර නොපෙනෙන ඒවා එයාට හෙනවා. කියන නේද? නොපෙනෙන රූප පේනවා, නොපෙනෙන කටහඬවල් ඇහෙනවා. ඒතර මන ආයතනෙ අවුල් වෙනවා. එයාගේ සම්පූර්ණ මුළු එයාගේ ලෝකය විකෘති. මන ආයතනේ නරක් වුණාම ඇහින් පේන එකත් නරක් වෙලා තියෙනවා. බ්‍රේන් එක අවුල් වුණාම ඒක තමයි. ඒ විපස්සනාව උග්‍ර මානසික රෝගීන්ට කවදාවත් වඩන්න බෑ. ඒක මොකද මන ආයතනින්නේ කරන්නේ. ඒක නිසා මානසික රෝගයක් වැළඳිච්ච නැති එකට තමන්ගේ කර්මයට ස්තුතිවත් වෙන්න. ගැලවෙන්න බෑ. හරිනේ? හරි. හොඳයි. එහෙනම් භාවනා. අපි හම්බ වෙන්නේ කීයටද? 3ට 2ට 10 වෙලා. ඔව්. නෑ. ඒක උනේ. බුදුරජාණන් වහන්සේ මනසින් වැළඳෙන රෝග පිළිබඳව වෙනම දේශනාවක් තියෙන මට හරියට මතක නැහැ. ශිසොෆ්‍රීනියා හොඳ කරන්නේ. ඒක උන්මන්තක රෝගීන් ගැන සඳහන් කරනවා. ඒගොල්ලෝ කරන දේවලුත් අර සාමාන්‍ය මිනිහෙක් කරන පවපින වෙන්නේ නැහැ කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් සාමාන්‍ය මිනිහෙක් මරලා ඇති වෙන පවයි උන්මන්තකයා මිනිහක් මරලා ඇති වෙන පවයි එතන අර ඒක ඉතින් අල්ප සාවද්‍ය මහා සාවද්‍ය වශයෙන් වෙනස්. ඒක ආයුර්වේද අපේ බුදුදහම තුල තියෙන්නේ සසරින් ගැලවෙන ක්‍රමයේ මිසක් ලෙඩ රෝග වලට ප්‍රතිකර්ම නැහැනේ. ඔය ස්වාමින් වහන්සේලාට ඔය සත්තුන්ගේ සර්පයන්ගේ වෙන පොඩි ඔය මේ අත් බෙහෙත් බුදුරජාණන් වහන්සේගේ ඔය සමහර සූත්‍ර දේශනාවල තියෙනවා. ඒ ඇරෙන්න මෙතන තියෙන්නේ ලෙඩකට ප්‍රතිකාර නෙමෙයි අර සංසාර කියන සමස්ත රෝගයට ප්‍රතිඵලයි. ප්‍රශ්න තියෙනවද තේරුණාද? හරි හැමෝටම තේරිලා. හොඳයි. හයි මනෝරි මෙතන DST අංකේ දාන්න ඕනේ. මනෝරි පෙරේරා. හරි. මගේ මලගෙදෙට්ටත් ඇවිල්ලා DST එක ලියලා යයි.